ඔව් ඩේ ට්‍රේඩ් කරනවා නම් ඔගොල්ලෝ විශේෂ අවධානයක් යොමු කළ යුත්තේ දවස ගන්න ඩේ ට්‍රේඩ් මානයට නෙවෙයි දවස ගන්න ඩේ ට්‍රේඩ් වල ක්වොලිටි එක සම්බන්ධයෙන් ඉතාම හොඳ ඩේ ට්‍රේඩ්ස් තියෙනවා නම් ඒවයේ උපරිමය ගත යුතු බව තමයි මම නම් කියන්නේ. නැතු දවසකට ඩේ ට්‍රේඩ් 5ක්ද ගන්න 8ක්ද ගන්න 10ක්ද ගන්න කියන එක නෙවෙයි ඩේ ට්‍රේඩ් කරනවා නම් උවමනාවට වඩා ට්‍රේඩ් ගන්න එක නුවණට හුරු නැහැ. හොඳම කාරණාව තමයි ඔයාගේ සල්ලි පුළුවන් තරම් මාකට් එකේ රිස්ක් කරන්න නැතුව තියෙන තාක්කල් තමයි හොඳ. නමුත් එහෙම ඉන්න බෑ. අපි කොහොමද ඩේ ට්‍රේඩ් කර යුතුයි. නැත්තම් ඒකෙන් ගේන් එකක් ගන්න බැරි නිසා. නමුත් එහෙම ගන්නවා නම් තාම ඉහළ ගුණාත්මක මට්ටමේ සෙටප්ස් ප්ලේ කර යුතුයි. දැන් මේ එවැනි එකක් ඊයේ දවසේ Patreon එකේ මම ෂෙයා කරපු මේක අපි ඔයා දන්නවා යූෂුවලි අපි රිස්ක් කරන්නේ එක යුනිට් එකයි ඒක ඩොලර් එකක් වෙන්න පුළුවන් නැත්නම් ඩොලර් 10ක් වෙන්න පුළුවන් 100ක් වෙන්න පුළුවන් 1000ක් වෙන්න පුළුවන් එවැනි ඒ රිස්ක් කරන ප්‍රමාණය තමයි මේ රතු පාට බොක්ස් එකේ උඩ පේන එක මම කලින් කියලා තියෙනවා එවැනි එකහමාර ගුණයක් තමයි අපි අඩුම ප්‍රොෆිට් එකක් ගන්න උත්සාහ කරන්නේ ඊට අඩුවෙන් අපි ගන්න ඊයේ මේ ට්‍රේඩ් එක ඕල්මෝස්ට් එවැනි 12 ගුණයක් දක්වා ට්‍රේඩ් එකම වුණා. මේ මුළු 12 ගුණෙම අපි ට්‍රේඩ් එකේ හිටියේ නෑ. අතරදී අපි ට්‍රේඩ් එකෙන් අයින් වුණා. නමුත් මේ මෙවැනි පොටෙන්ෂල් එකක් තියෙන ඩේ ට්‍රේඩ්ස් තමයි සෙවිය යුතු වන්නේ සහ ගත යුතු වන්නේ. මේක ගන් හැම ට්‍රේඩ් එකක්ම මෙවැනි මූව්ස් වලට යන්නේ. නමුත් මෙවැනි මූව් එකක් આવොත් ඒක උපරිම ප්‍රයෝජනය ගත යුතුයි. එතකොට මේක ඒ නිසා තමයි මම කියන්නේ හැම වෙලෙම ඩේ ට්‍රේඩ් එකක් ලොස් වුණොත් ලොස් වෙන්නේ අපි එකයි ගේන් එකක් આવොත් හැම වෙලෙම අඩුම එකමාරයි. නමුත් මේ වගේ 5 6 7 8 10 12 වගේ ගේන්ස් උත් වෙන වෙලාවල් තියෙනවා. ඒ නිසා ලොස් වෙන එක සම්බන්ධයෙන් ලොකු අවධානයක් යොමු කරන්න එපා. මොකද මේක ලොස් නොවි මේ ගමන යන්න බෑ. ඕනම ජගතෙක් ලොස් වෙනවා. මම ඩේ ට්‍රේඩ් chat rooms මේ ලෝකේ තියෙන හොඳ reputed chat rooms සියල්ලෙම ඉඳලා තිනවා. ඒ හැම මොඩරේටර්ම ලොස් වෙනවා. ඒක සාමාන්‍ය කාරණාවක්. ඒක ඔයා trading in the zone කියවොත් මාක් ඩග්ලස්ගේ ඒ ඔය ලොස් එක සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙලා තිනවා. විශේෂ තොරතුරු සොයාගත හැකි කියලා බලන්න. එතකොට මට කියන්න උවමනාව තිබ්බේ quantitative පැත්තට වඩා qualitative පැත්ත සම්බන්ධයෙන් අවධානයක් යොමු කරන්න කියන එක. ඒ වගේම ඔයා day trade කරන්න interested නම් Patreon එකට සම්බන්ධ විය හැකියි. ලින්ක් එක හොයාගන්න පුළුවන්. YouTube වීඩියෝ description box එකේ පාල්ට ගියාම Patreon කියලා ලින්ක් එකක් තියෙනවා. ඒකට සම්බන්ධ වෙන්න. ඔයාට payments ගැන කියනවා නම් විශේෂයෙන්ම නොදන්න අයට credit card use කරන්න පුළුවන්. නැත්නම් PayPal account එකක් හදලා ඒක හරහා pay කරන්න පුළුවන්. නැත්නම් commercial bank HNB debit card ශ්‍රී ලංකාවේ ඉන්නවනම් use කළ හැකි බවත් අනිත් community members ලා සඳහන් කරලා තිබ්බම මම දැක්කා. මේ පේන්නේ chat එක chain link මේ chat එකේ වර වෙන පහුගිය දවස්වල chain link ඩොලර් drop වුණා 4.65ට එතන ඉඳලා price එක pump වුණා almost 2x ගියා 8.750 දක්වා. එතන ඉඳලා මේනකොට price එකේ යම් weakness එකක් පේන තියෙනවා. ඒ නිසා මේ මොහොත chain link ගැනීමට මොහොත නෙවෙයි. මේ මොහොතේ chain link හොඳ entry position එකක් හේවීමටයි මොහොත වර පේනවා. මේ price එක pump වෙනවා. pump වුණේ මෙන්න මේ level එකට. එතනින් price එක weakness එක weak වුණා price එක එතනින් පහළට එමින් තියෙනවා. ඊළඟ support level එකක් හොයාගනිවි බොහෝ විට මෙන්න මේ 7.25 area එක. මට කියන්න අවශ්‍යතාවය තිබේ chain link සම්බන්ධයෙන් විශේෂ අවධානයක් මෙවර bull market එකේදී යොමු වෙනවා. ඒ නිසා මේක watch එකේ නැත්තම් මේක ඔයාගේ altcoin portfolio එකේ සිටිය යුතුම altcoin එකක් බව මීට කලිනුත් මම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ තොරතුර බලන්න. Giant whale sells Ethereum and builds a massive stash of this altcoin කියලා මේ this altcoin යනුවෙන් මේ ආටිකල් එකේ හඳුන්වන්නේ chain link වගේම chain link මේ whale අරන් තියනවා ලක්ෂ 4ක් chain link staked ETH වලින් staked ETH use කරලා Ethereum දීලා chain link වලට invest කරලා බව. ඉතින් whale activity සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරන්න. මේ වගේ changes market එකේ සිද්ධ වෙන්නේ මේගොල්ලෝ sense කරනවා යම් price changes price moves ඉදිරියේදී ඒ අනුව බලනකොට chain link ගැන ලොකු conviction එකක් තියෙන බව පේන තියෙනවා. ඉතින් watch එකේ ඉන්න ඉදිරිය මේ පහළ තියෙන යට තියෙන orange lines දෙකෙන් උඩ තියෙන line එක 6.17 කියන්නේ 6.10 area එක support එකක්. ඊළඟට මේ 725 කියන තව support එකක්. long term යන accumulate කරනවා නම් ඔය areas වල මම හිතන්නේ 5.25ට නැවත වැටේවි කියලා. එහෙම වුණොත් ඒක හොඳ level එකක්.
watch කරන්න ඔය major levels for chain link. Bitcoin සහ Dogecoin සම්බන්ධ මේ තොරතුරු තියෙනවා. whale activities. Whales transfer over 531 million in Bitcoin and Dogecoin. එක whale කෙනෙක් unknown wallet එකකින් ඉඳලා තව unknown wallet එකකට crypto transfer කරලා තියෙනවා. ඒක ලොකු impact එකක් market එකට සිද්ධ වෙන්නේ නැහැ. නමුත් තවත් whale කෙනෙක් Bitcoin 2000කට ආසන්න ප්‍රමාණයක් Coinbase පැත්තට Coinbase එකට exchange එකට transfer කරලා තියෙනවා. මේක ඒ තරම් ද කාරණාවක් නෙමෙයි. Bitcoin bearish signal එකක් මේ major exchange වල සාමාන්‍යයෙන් crypto transfer කරන sell කර Dogecoin උත් එවැනිම transaction සමහර ඒවා unknown wallet to unknown wallet හැබැයි සමහර ඒවා Robinhood වගේ exchanges වලට ඒවල තියෙනවා. ඒකත් ඒ තරම් හොඳ තත්ත්වයක් නෙමෙයි. sell news එකක් විය හැකි. මේ sell කරන්න එවනවා වෙන්න පුළුවන්. සමහරලාට whales ලා market manipulate කරන්නත් මේ වගේ exchanges වලට එවනවා මේ tokens. හැබැයි really ඒගොල්ලෝ sell කරන්නේ නැහැ. selling pressure එකක් තියෙන බව පෙන්වන්න. එතකොට retail traders ලා අපි ඔයාලා සමහරලාට sell කළා මේවෙන් එළියට පයින්න උත්සාහ කරනවා. අපේ sell orders වලට ඒ whales ලගේ buy orders වැටෙනවා. ඒවා accumulate කරන්න market manipulation සඳහා භාවිත කරන එවැනි උපක්‍රම මේක එවන්නක් විය හැකි. කෙසේත් මේකට bitcoin තියෙන තැන අනුව සමහර විට මේක really sell කරන්න උත්සාහ කරනවා වෙන්න පුළුවන්. 15500 ඉඳලා 31000ට ආපු වෙලාවෙ විකුණනම නැවත 25ට වගේ drop වෙනවා. ඉතින් ඒගොල්ලන්ට accumulate කරන්න තවත් හොඳ average එකකින් add කිරීමේ හැකියාව ලැබෙන නිසා කෙසේ වෙතත් මේ සතිය තීරණාත්මක සතියක් මේ එළඹෙන සතිය වැදගත්ම සිදුවීම සිදුවෙන්නේ බදාදාවට ජූලි 26 මිට කම්පනීගේ earnings report එකේ release එක තියෙනවා. ඒ වගේම බදාදා Federal Reserve rate decision එක ඊට පස්සේ Fed Chair Jerome Powell කතා කරනවා FOMC meeting එකේ press conference එකේ. ඒකෙම එදා දවසේ ඉඳලා House of Representatives Financial Service Committee එකේ ආය ගිය සතියේ delay කරපු vote එක එන සතියේ cryptocurrency legislation එක සම්බන්ධයෙන් ඡන්දයකට යන අවස්ථාව ඒ 26 27 විශේෂ අවස්ථාවක් තියෙනවා. European Central Bank Monetary Policy Statement එක ඒ වගේම Eurozone rate decision එක වගේම US gross GDP numbers initial jobless claims වගේ කතන්දර සිද්ධ වෙනවා. ඊළඟට Friday තවත් personal consumption expect PCEI numbers මේකත් inflation සම්බන්ධයෙන් තාම වැදගත් තොරතුරක් Friday release වීමට නියමිතයි. එතකොට බදාදා rate decision එක සිකුරාදා PCEI numbers මේ PCEI numbers උත් closely monitor කරනවා Federal Reserve. ඉතින් මෙවැනි කාරණා සිද්ධ වීමට නියමිතයි. ඉදිරි සතිය සඳහා අඟහරුවාදා කර්මක slower market එකක් දැකිය හැකි. ඒකම එළඹෙන week එක කර්මක volatile week එකක් විය හැකි මෙවැනි වූ major news release වීමට තියෙන නිසා. එතනින් එමු ඒඩා chart එක බලන්න. මේ පේන්නේ ඒඩා daily එකේ පැහැදිලිව අපිට පේනවා price එක pump වුණා 740 ගානට pump වෙලා එතනින් පස්සේ pull back වුණා 729ට යම් price recovery එකක් මේ මොහොත වෙනකොට පේනවා. අද දවසේ price එක අලුත්ම brand එකක් වෙනකොට 31 හිඩමින් කියන බව පේනවා. ඒඩා සම්බන්ධයෙන් මම කතා කරන්න විශේෂයෙන්ම හේතුව ඒඩා ගැන විශේෂ තොරතුරක් තමයි මෙන්න මේක මේ තියෙන්නේ Cardano's ecosystem that for major boost as Mithril nears main release. Mithril කියන වචනේ අතරම මේක ෆික්ෂන් එකක් නැත්නම් මේක ප්‍රබන්ධයේ එනවා. ලෝකේ තියෙන ප්‍රබන්ධ වර්ල්ඩ් එකේ තියෙන ස්ට්‍රොංගස්ට්ම ලෝහය විදියට මිත්‍රිල් හඳුන්වනවා. ඒ නමම තමයි මෙතනට තරම් තියෙන්නේ. ඒතකොට මිත්‍රිල් මේ net launch එක ඉතාම ආසන්න බව Cardano සඳහන් කරනවා. මේක develop කරේ IOG නැත්නම් input output global මේකේ සිද්ධ වෙන්නේ උදාහරණයක් විදිහට කියනවා නම් Cardano min layers දෙකක් තියෙනවා. එකක් තමයි settlement layer එක අනිත් එක තමයි computational layer එක. අපි කියමු මේක තට්ටු දෙකක බිල්ඩිමක් කියලා. ඒතර first floor එක ground floor එක තමයි settlement layer එක. ඒක තමයි ADA ඉන්නේ. ඊට උඩ layer එක තමයි first floor එක තමයි computation layer එක. ඒතර මේ Mithril එකෙන් සිද්ධ වෙන්නේ මේ තට්ටු දෙකේ බිල්ඩි තවත් enhance කිරීම strong කිරීම. දැන් Cardano ecosystem එක විදිහට grow වෙනකොට network එකේ transactions ප්‍රමාණය ඉහළ යනකොට මේ Mithril upgrade එකත් එක්කම මේ සමස්තය handle කිරීමේ බර දැරීමේ හැකියාව තවත් ඉහළ යනවා Mithril launch එක නිසා. ඉතින් මේක ඉතාම වැදගත් මේ net release එක Cardano ecosystem එකට. ඉතින් ඒක ඉතාම ළඟදී සිද්ධ වෙන බව.
කාඩ්න එකේ ලොකුම චෝදනාව තිබ්බේ පහුගිය කාලේ කාඩ්නෝ වැඩ සිද්ධාන් හරි ස්ලෝ හිමීට යන්නේ ඉකෝසිස්ටම් එකට එන ඇප්ලිකේෂන්ස් මානේ අඩුයි ඩෙවලොපර්ස්ලාගේ ඇක්ටිවිටීස් අඩුයි කියලා. මේ සම්බන්ධයෙන් කාඩ්නෝ චාල්ස් හොස්කින්සනුත් වරක කිව්වා මතක නම් ඔයාලට සොලානා ෆවුන්ඩර් වර්ග විහිළුවකට පවා ගත්තා මේ කාඩ්නෝ ඉකෝසිස්ටම් එක අවසානයේ සොලානා කඩාගෙන ඩොලර් 8ට චාල්ස් හොස්කින්සන් තාමත් ගමන හෙමින් උත් තීරණාත්මක ගමන යන බව පේන්න තියෙනවා. ඉතින් එකින් එකට අලුත් වැඩ හිමීට උනත් සිද්ධ වෙමින් තියෙන බව තමයි මේ අනුව පේන්න තියෙන්නේ. මිත්‍රිල් මේ net release එක ළඟදීම සිදු වෙන බව තමයි සඳහන් කරලා තියෙන්නේ. එතනින් අපි මෙන්න මේක තවත් බලගෙන වීඩියෝ එක හමාර කරමු. Nevada woman sentenced for hiring hitman with bitcoin to kill ex-husband. මේක සිද්ධ වුණේ 2016 ඩොලර් 5000ක් වටින බිට්කොයින් තමයි ඒ කාලේ ට්‍රාන්ස්ෆර් කරලා තියෙන්නේ ඩාර්ක් වෙබ් එකේ තිබ්බ මේ සයිට් එකකට මේගොල්ලෝ කරන්නේ කුලියට මිනි මරණ එක. මේ සයිට් එකත් එක්ක කමියුනිකේට් කරපු මේ කාන්තාව බිට්කොයින් 12ක් යවුවා පේමන්ට් එක විදියට ඒ වක්කට බිට්කොයින් 12 ප්‍රයිස් එක ඩොලර් 5000යි 2016 අද වෙනකොට ඒකේ ප්‍රයිස් එක 3,60,000යි. කොහොම නමුත් මේක ඇමරිකාවේ සිකියුරිටි ඒජන්සීස් මේ සිද්ධිය හොයාගත්ත ඩාර්ක් වෙබ් එකකින් හොයාගෙන මේ කාන්තාව අත්අඩංගුවට ගත්තා වසර 5ක ඉරදනුවක් නියම වෙලා තියෙනවා. බිට්කොයින් තමයි පේ කරලා තියෙන්නේ බිට්කොයින් තමයි පේ කරලා තියෙන්නේ අර හිට්මෑන්ගේ නැත්නම් කුලියට මිනි මරන්නගේ ෆී එක විදිහට අවසානයේ සිද්ධ වෙලා තියෙන්නේ. බලනකොට මේකත් ස්කෑම් එකක්. ඩාර්ක් වෙබ් එකේ තිබ්බ ස්කෑම් එකක්. අර බිට්කොයින් 12 තුරුදාන් අර මට වෙබ්සයිට් එකත් එහෙම පිටින්ම අතුරුදාන් බව සඳහන් වෙනවා. කාන්තාව ඉරදනු පමණක් ඉතුරුන බව තමයි වාර්තා වෙන්නේ. හොඳයි එහෙනම් මම වීඩියෝ එක හමාර කරන අද දවසෙත් සුපුරුදු විදිහට වීඩියෝස් තුනක් ඔයාලට ලැබෙනවා. වගේම වීඩියෝස් ලයික් කරන්න අමතක කරන්න එපා. channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. වගේම Patreon එකේ day trade කරන්න interested නම් සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ. ඒකේ ඔයාලා කැමති tier එකකින් join වීමේ අවස්ථාව මේ වෙනකොට තියෙනවා. එහෙනම් හැමෝම මතලු වීඩියෝ එකත් එක්ක සුබ දවසක්.